දෙනෙතේ ආයාචනා සුළඟේ සුන්වී ගියා දෙනෙතේ ආයාචනා සුළඟේ සුන්වී ගියා ඒ මල් පැතුම් අපි දුක් විඳ පෙම් බැඳ මතකේ මැදින් මං උගුලන්නේ කෙලෙසින්ද නුඹ නැති දුකින් ඔහුගේ හිමි වුණාදෙන් මේ භවේ නිම වුණාදෙන් ඔබ හිනහෙන්න සැනසෙන්න සිහිනේ මගේ මතු පවයම ළඟ ඉන්න වෙන්නවනසේ මට පෙම්බැන්ද ලංලංව හද සනසමින් මගේ පනකින්ද ගෙනියන් හරිම මැද්දෙමයි පදිරි පැත්තම නැතම කවුරුවත් පරාදලා පොලිමට පෙලිම දෙන්නම් තද කරන්නේ කොමද කියලත් පෙන්නන්නද ගැව්වකට තවත් වෙන්න තද සැපට රැප්පාන කොල්ලන් කොයෙන්න කද එන්න ඔට්ටුවට ගහමු ජිල් අපි නැති වෙදි යාළු පරාදයේ පිල් අපි දිනුම් පරාදයේ පිල් අඩු තනි කොටිය කැලැවේ වැඩිම කිල් ඉන්න එකේ දෙන්නකන් දෙකේ අච්චු පොත් සොරි කියන්නේ බද ගින්දරට පිච්චුනොත් දෙවනි පාරින් ගත කලින් මිස්සුනොත් බැලේ ජීවත් වෙන්නෙම වාහනයක් අදින්න හිතන්න. අපි ඉපදෙනකොට අපේ අතට මුලින්ම දෙන්නේ ධන ගාන වයසේදී මුලින්ම දෙන්නේ එක්ක ප්ලාස්ටික් කාර් එකක් නැත්නම් ලොරියක්. ඊට පස්සේ තව ටිකක් ලොකු වෙනකොට දෙනවා බයිසිකලයක් හරි. සමහර කොල්ලෝ පාරේම යනකොට තමන් කරන වැඩේ නතර කරලා පාරේ යන ඩිෆෙන්ඩර් V8 දිහා බලන් ඉන්නවා. ප්‍රධාන වශයෙන් කොල්ලෙක්ගේ මුල් කාලේ ඉඳලා තියෙන ලොකුම හීනය වාහනයක් නේ. වාහනයත් එක්කනේ දවස ගත කරන්නේ. අසතු දේවල් මගේ ලෝකේ සවිය ඉඳි කටු තුඩකට දිය වී යත්දී ගමේ පිපුණු කුමුදු මලට පඹරුන් ලං වෙත්දී නුඹ ගැන මතකය විදින් හදට රිදුම් දෙත්දී මගෙන් ඈත ගියා නුඹත් හදවත ගිනිගත්දී සුදු සියපත් දෝත දරා රන්තාලිය වැව ඉඳ හිට පෙම් කතා කියයි මද සුළඟට තාව ඇතුකල් මහ වෙහෙර බිමේ ගෙනා සිතට සුව ඇඟලුම් මල් කුමාර